ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බේකරියේ විදිහටම අඩ හදාගන්නේ කොහොමද කියලා. අඩ කියන්නේ ඉතින් ලොකු පොඩි කවුරුත් ආස කෑමක්නේ. හරිම ලේසියෙන් හරිම රසට හොඳ soft එකට මේ අඩ හරියට හදාගන්නේ කොහොමද කියලා දැනගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඊස්ට් ග්‍රෑම් 5යි ලුණු කුඩු තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. මාගරින් ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. බිත්තර එකයි. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම පාන් පිටි වලට ඊස්ට් දාගන්නවා. ඊළඟට ලුණු කුඩු දාගන්නවා. මාගරින් ග්‍රෑම් 30ක් දාගන්නවා. බිත්තරයත් එකතු කරගමු. ඊළඟට මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් වතුර ටික ටික දාගෙන පිටි මෝලිය අනා ගන්න ඕන. එකපාර ගොඩක් දාගන්න එපා. ටික ටික දාගෙන අනා ගන්න. මේ බලන්න. මේ වගේ අතේ ඇලෙන පදමට පිටි මෝලිය අනා ගන්න ඕන. දැන් අපි මේක වහලා පැය භාගයක් පිපෙන්න තියාගමු. ඊළඟට සීනි ග්‍රෑම් 190කුයි වෙනම සීනි ග්‍රෑම් 40කුයි ඕන වෙනවා. බේකින් පවුඩර් තේ හැඳි 1යි බේකින් සෝඩා තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. බේකින් සෝඩා කියන්නේ ආප්ප සෝඩා වලට. ඒ වගේම අපිට වතුර ඕන වෙනවා. මුලින්ම වාජනයක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 40 දාගන්නවා. දැන් අපි මේ සීනි ටික කළු කරගන්න ඕන. කලරින් වෙනුවට මේ විදිහට සීනි කළු කරලා ගත්තාම අපිට අවශ්‍ය පාට හදාගන්න පුළුවන්. සීනි කළු කරලා ගත්තා කියලා මේ අඩවල තිත්ත රසක් එන්නේ නැහැ. පාට එකතු කරගන්න එක විතරයි අපි කරන්නේ. මේ විදිහට සීනි ටික කළු වෙනකොට වතුර කෝප්ප කාලා මේකට දාගන්නවා. මේ බලන්න මෙන්න මේ පාටට තියෙන්න ඕන. බේකරි වල අඩ හදාගන්න වෙනම කප් වර්ග තියෙනවා. මම ළඟ ඒවා නැති නිසා කප් කේක් ට්‍රේ එක තමයි මේ අඩ හදාගන්න පාවිච්චි කරන්නේ. මේ විදිහට බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි එකින් එකට ගා ගන්න ඕන. ඊළඟට පාන් පිටි දාගෙන වටේටම කරකවලා පිටි ටික හැම කප් එකකම ගා ගන්න ඕන. වැඩි ටික පත්තර කොලයට හලා ගන්න. මේ බලන්න මේ විදිහට තියෙන්න ඕන. දැන් ඔයාලා සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් oven එක ප්‍රීහීට් වෙන්න දාගන්න. මේ තියෙන්නේ පැය භාගයක් පිපෙන්න තියාගත්ත පිටි මෝලිය. දැන් මේකට සීනි ටික ටික සැරින් සැරේට දාගෙන හොඳට අනා ගන්න ඕන.
ඔක්කොම එකපාර දාගන්න එපා. සැරින් සැරේට ටික ටික දාගෙන අනා ගන්න. මේ බලන්න මේ විදිහට පිටි සීනි හොඳට අනා ගන්න ඕන. මේ ගානට අනාගත්තට පස්සේ වතුර ටික ටික දාලා ටිකක් ඝන පිටි බැට එකක් හදා ගන්න ඕන. මේ ගානට හොඳට අතින් අනාගත්තට පස්සේ හැන්ද පාවිච්චි කරලා හොඳට කලවම් කරගමු. තව මිශ්‍රණය ඝන වැඩි හින්දා තව වතුර චුට්ටක් දාගන්නවා. දැන් හොඳට කලවම් කරගමු. ඔන්න බලා ගන්න පදම. දැක්කා නේද? ඒ ගානට ගන්න ඕන. ඊළඟට බේකින් පවුඩර් තේ හැඳි එකක් දාගන්නවා. බේකින් සෝඩා තේ හැඳි භාගයක් දාගන්නවා. ඔයාලා කැමති නම් සූදුරු තේ හැඳි එකක් එකතු කරගන්නත් පුළුවන්. අවශ්‍යම නැහැ. කැමති නම් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට අපි කළු කරගත්ත සීනි මිශ්‍රණය ටික ටික දාගෙන කලවම් කරගන්නවා. ඔක්කොම එකපාර දාගන්න එපා. ඔයාලට පාට ඇති කියලා හිතන ගානට කලවම් කර කර බලලා දාගන්න. මොකද අපි මේ සීනි කළු කරගත්තේ පාට හදාගන්නනේ. ඒ නිසා Tamanට පාට ඇති කියලා හිතුනහම ඉතුරු වුණා කියලා ආයි දාගන්න එපා. අපි දැන් මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඔයාලා හොඳට බලා ගන්නකෝ. අන්තිමටම පදම එන්න ඕන මෙන්න මේ විදිහට. කප් වලට වක් කරන්න ලේසි වෙන්න මිශ්‍රණය කෝප්පයකට දාගත්තා. දැන් කප් වලට පුරව ගමු. ඔයාලා මේ බැටර් එක කප් එකේ කට ළඟටම පුරව ගන්න. එහෙම වුණා කියලා උතුරලා යන්නේ නැහැ. ඔක්කොම ටික පුරව ගත්තට පස්සේ දෙතුන් පාරක් මේ විදිහට මේසෙට තට්ටු කරගන්න. දැන් අපි මේක සෙල්සියස් අංශක 180ට විනාඩි 25ත් 30ත් අතර කාලයක් oven එකට දාගමු. දැන් අඩ ටික බේක් වෙලා ඉවරයි. ඔයාලා මේ අඩ උණුවෙන්ම කප් වලින් ගලව ගන්න ඕන. නැත්නම් නිවුණට පස්සේ ගලවන්න අමාරුයි. අඩ ටික කප් වලින් ගලවගෙන හොඳට නිවෙන්න තියලා කෑමට ගන්න. නිමුණට පස්සේ තමයි හොඳ සොෆ්ට් එකට මේ අඩ ටික එන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත අඩ ටික. අපි කෑල්ලක් කඩලා බලමුකෝ. බලන්න හොඳ සොෆ්ට් එකට තියෙනවා. මම අදගත්ත අමුද්‍රව්‍ය වලින් මේ වගේ අඩ 8ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට
ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.